ගොඩක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මීට සතියකට විතර කලින් මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. ගෙදර ඉඳගෙන අපි කොහොමද YouTube channel එකක් පටන් අරගෙන YouTube channel එකකින් කොහොමද ආදායමක් හොයාගන්නේ කියන එක ගැන මම කතා කළා. ඉතින් ඒකට හොඳ ප්‍රතිචාර තිබුණා. ඒක 20000කට වගේ අවසන් පිරිසක් බලලා තිබුණා. ඒ වගේම ඒකට ගොඩාක් මට කමෙන්ට්ස් ඇවිල්ලා තිබුණා සහ පෞද්ගලිකව WhatsApp වලටත් මට මැසේජ් ඇවිල්ලා තිබුණා එක ප්‍රශ්න අහලා. ඉතින් මම කරන්නේ cooking channel එකක් වුණාට මට ආපු කමෙන්ට්ස් එක බලනකොට ඒ ගොඩාක් කට්ටියට ලොකු උනන්දුවක් තියෙනවා ආසාවක් තියෙනවා YouTube channel එකක් පටන් ගන්න. නමුත් එයාලට තියෙන තාක්ෂණික දැනුම මදිකම තමයි තියෙන්නේ. ඒ නිසා මම හිතුවා මේ YouTube channel එකක් පටන් ගන්න කොහොමද කියන එකේ දෙවෙනි වීඩියෝ එක ඔයාලට මේ විදියට අරගෙන එන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ තාක්ෂණික පැත්ත කොහොමද YouTube channel එකක් පටන් ගන්න එක කන්ටිනියු කරගෙන යන්නේ කොහොමද කියන ඒ තාක්ෂණික පැත්ත තමයි මම අද කතා කරන්නේ මේ වීඩියෝ එකේ. ඉතින් පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒක බලන්න. ඒකේ link එක මම description box එකේ දාන්නම්. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්නේ ෆෝන් එකේ කොහොමද YouTube channel එකක් පටන් ගන්න කියන එක මම අදියරෙන් පැහැදිලි කරන්නම්. ඔයා මුලින්ම ෆෝන් එකේ තියෙන YouTube app එකට යන්න. ඉතින් ඔයා දැනටමත් YouTube channel එකකට ඔයාට YouTube channel එකක් දැනටමත් තියෙනවා නම් ෆෝන් එකේ දකුණු පැත්තේ කෙළවරේ තියෙනවා ඔයාගේ ඒ YouTube channel එකේ ලාංඡනය නැත්නම් logo එක. නැත්නම් sign in කියලා තමයි තියෙන්නේ. ඉතින් logo එක තියෙනවා නම් logo එක උඩ නැත්නම් sign in තියෙනවා නම් sign in කියන එක උඩ ක්ලික් කරන්න ඕන. ඔයා logo එක උඩ ක්ලික් කරා නම් add account කියන එක ඔයා ක්ලික් කරන්න ඕන. දැන් ඔයා මෙතනදී create account කියන එක දෙන්න ඕන. දැන් මෙතනදී for myself කියන එක තෝරන්න ඕන. ඉතින් කරුණු මගේ ඇරෙන්න පුළුවන් නිසා මම note කරගෙන තියෙන්නේ. මම පොතක් බලාගෙන තමයි කියන්නේ. ඒ නිසා සමහර විට මම එක දිහා බලන්නත් පුළුවන්. ඉතින් මෙතන first name කියන තැනට ඔයාගේ YouTube channel එකට දාන්න ඉන්න නම හරි නැත්නම් ඔයාගේ නමේ මුල් කොටස හරි දාන්න ඕන. ඉතින් මේකේ last name කියන තැනට ඔයාගේ නමේ දෙවෙනි කොටස හරි YouTube channel එකට දාන්න ඉන්න නමේ අනිත් කොටස හරි දාන්න ඕන. ඊළඟට next දෙන්න ඕන. ඊට පස්සේ birthday එක ඒ වගේම gender එක දීලා next දෙන්න. ඊට පස්සේ උපන්දිනේ දීලා ඉවර වෙලා next දෙන්න. ඊට පස්සේ ඔයාලට Google ආයතනයේ විසින් email කීපයක් ලබා දෙනවා. ඔයා ඒ ලබා දෙන ඊමේල් වලට කැමති නම් ඒකට ටික් එකක් දාන්න. නැත්නම් create your කියන එකට ටික් එකක් දාලා ඔයා කැමති විදිහට ඊමේල් එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ next දෙන්න. phone number එක දීලා ආයෙත් next කරන්න. දැන් ඔයා කැමති password එකක් දීලා ආයෙත් next කරන්න. දැන් අපිට පෙන්නනවා අපි හදාගත්ත ඊමේල් එක සහ අපි දීපු phone number එක. ඉතින් මෙතනදී වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඔයා phone number එක දෙනකොට වැඩ කරන නම්බර් එකක් දෙන්න. ඔයා නිතර සිම් මාරු කරන කෙනෙක් නම් මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. ඉතින් ඒකට හේතුව මම පස්සේ කියන්නම්. ඉතින් දැන් අපි මුලින්ම දෙන ඊමේල් එක ඒ වගේම ෆෝන් නම්බර් එක ඔයාලට අමතක වෙන්න පුළුවන්. ඒ නිසා කොහේ හරි පැහැදිලි තැනක ඒක ලියලා තියන්න. මොකද අපිට ඒක පස්සේ අවශ්‍ය වෙනවා. එහෙම ලියලා තියනවා කියලා ඉතින් හැමෝටම බලන්න පුළුවන් තැනක ලියලා තියන්න එපා. Tamanට හොඳට මතක තියෙන තැනක ඒක ලියලා තියන්න. ඉතින් මම ඒකට උදාහරණයක් කියන්නම්. අපිට කෙනෙක් කතා කරා මේ ඇත්තටම එයා YouTube channel එකක් කරගෙන ගිහපු කෙනෙක්. ඉතින් ගොඩක් subscribers වත් එයාට ඉඳලා තියෙනවා. හොඳ views දීපු channel එකක්. ෆෝන් එක එයාගේ කැඩිලා ඊට පස්සේ ෆෝන් එක හදනකොට ෆෝන් එක reset කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ ෆෝන් එකේ තිබ්බ email password සියලු දේම අයින් වෙලා. ඉතින් එයාට අන්තිමට උනේ YouTube channel එක නැති වෙච්ච එක විතරයි. ඉතින් එයාට ඒ password email මුකුත් මතක තිබිලත් නැහැ. කොහෙවත් ලියාගෙන තිබිලත් නැහැ. ඉතින් මම ඒකයි මුලදී කිව්වේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි කොහේ හරි ලියලා තියන්න. මොකද ඒක අපිට අත්‍යවශ්‍ය වෙන්න පුළුවන්. ඉතින් next දුන්නාට පස්සේ අපිට Google ආයතනයේ විසින් නීති රීති ටිකක් පෙන්නනවා. ඉතින් අපිට අනිවාර්යයෙන් මේ නීති වලට එකඟ වෙන්න වෙනවා. ඒක කියවලා බලන එක හොඳයි. ඉතින් මේ නීති වලට අපි එකඟ වුණාට පස්සේ අපිව අපේ YouTube channel එකට අපිට log වෙන්න පුළුවන්. දැන් ඔයා දකුණු පැත්තේ උඩම තියෙන logo එක උඩ ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයා දකුණු පැත්තේ උඩම තියෙන ඔයාගේ logo එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ your channel කියන එක ක්ලික් කරන්න ඕන. දැන් දකුණු පැත්තේ උඩ පැන්සලක් වගේ පොඩි icon එකක් තියෙනවා. ඉතින් මෙතනට ගියාට පස්සේ අපිට පුළුවන් අපේ logo එක ඊට පස්සේ නම description වගේ මේ දේවල් හදාගන්න. දැන් අපි බලමු අපි හදාගත්ත YouTube channel එකට කොහොමද කියලා අපේ පළවෙනි වීඩියෝ එක දාන්නේ. ඉතින් ඔයා හදාගත්ත YouTube channel එකේ දැන් මේ වෙනකොට කිසිම වීඩියෝ එකක් නැත්නම් ඔයාලට නිල් පාටින් පෙන්නනවා create කියලා. නැත්නම් පල්ලෙහා මැද්දෙන් ධන ලකුණක් පෙන්නනවා.
එතනින් upload video කියන එක ක්ලික් කරන්න ඕන. දැන් අපිට අපේ ෆෝන් එකේ තියෙන සියලුම වීඩියෝස් මෙතනදී පෙන්නනවා. අපි මේ වීඩියෝ එකේදී ෆෝන් එකෙන් වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියන එක කියලා දෙන්නේ නැහැ. ඉතින් ෆෝන් එකේ YouTube වීඩියෝ හදන්නේ කොහොමද කියලා ඕන තරම් සිංහලෙන් වීඩියෝ කරපු කට්ටිය ඉන්නවා. අපි වීඩියෝ කිහිපයක links description box එකේ මම දාන්නම්. එතනට ගිහිල්ලා මේ වීඩියෝස් ටිකක් බලලා ඔයාගේ දැනුම ටිකක් වැඩි කරගෙන ඔයාලට පුළුවන් වීඩියෝ හදන විදිහ ඉගෙන ගන්න. ඉතින් දැන් ඔයාට පෙන්නනවා ඔයාගේ ෆෝන් එකේ තියෙන සියලුම වීඩියෝස් ඔයා එතනට ගිහිල්ලා ඔයා හදාගත්ත වීඩියෝ එක උඩ ක්ලික් කරන්න. ඉතින් මෙතනදී ටයිටල් එකට ඔයා වීඩියෝ එකට දාන නම දෙන්න ඕන. දැන් මෙතන තියෙනවා add description කියලා. එතනට ඔයාලට description එකක් දාන්න පුළුවන්. audience කියන තැනට මේන දෙකෙන් පල්ලෙහා එකට ටික් එකක් දාන්න. ඉතින් ඔයා මේ වෙලාවේදී මේ ටික් එක දාලා නොතිබුණොත් ඔයා වීඩියෝ එක අප්ලෝඩ් කරන වෙලාවේදී මැසේජ් එක එනවා. ඒ වෙලාවට ඒ ටික් එක දැම්මත් ප්‍රශ්නයක් නැහැ. දැන් අපි කතා කරන්න යන්නේ thumbnail ගැන. අපිට Play Store එකට ගියාට පස්සේ photo editor sinhala කියලා type කරාම අපිට මේ app එක download කරගන්න පුළුවන්. ඒකෙන් අපිට ලේසියෙන්ම thumbnail එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒ විදිහට හදාගන්න තේරෙන්නේ නැත්නම් මම description එකේ දාන්න සිංහලෙන් කොහොමද thumbnail එකක් හදාගන්න විදිය කියලා දෙන්න දීපු වීඩියෝ එකක්. එතනට ගිහිල්ලා ඒ link එක අරගෙන වීඩියෝ එක බලා ගන්න. ඉතින් දැන් අපි හදාගත්ත අපේ YouTube channel එකට thumbnail දැමීමේ හැකියාවක් නැහැ. මොකද අපි channel එක verified කරලා නැති නිසා. දැන් අපි හදන්නේ phone එකෙන්ම අපේ YouTube channel එක verified කරගන්න. දැන් ඔයා phone එකේ Chrome එකට යන්න. දැන් ඔයා phone එකේ දකුණු පැත්තේ උඩම තිත්තුනක් තියෙනවා. ඒ තිත්තුන ක්ලික් කරලා ටිකක් පල්ලෙහා හරිය තියෙන desktop side එකට ක්ලික් එකක් දාගන්න. ඉතින් මෙතන උඩ YouTube කියලා type කරන්න ඕන. එතකොට අපිට Chrome එකේ YouTube එකට log වෙන්න පුළුවන්. දැන් ඔයාලට දකුණු පැත්තේ උඩින්ම logo එකක් පෙන්වනවා ඇති. ඔයා හදාගත්ත channel එකේ logo එකද කියලා ඉස්සෙල්ලාම ඒක පොඩ්ඩක් check කරලා බලන්න. ඔයා හදාගත්ත channel එකේ එක නෙමෙයි නම් ඒ logo එක උඩ ඔයා click කරන්න. ක්ලික් කරලා switch account කියන එකට දීලා ඉතින් ඒ වෙලාවේදී ඔයාගේ channel එකත් ඔයාලට පෙන්නාවි. එතකොට ඒ channel එක උඩ click එකක් දාන්න. දැන් ආයෙත් ඔයාගේ logo එක උඩ click කරලා your channel කියන එකට යන්න. දැන් මෙතන දකුණු පැත්තේ තියෙන manage video කියන එක උඩ click කරන්න ඕන. දැන් ඔයාලට මේ වෙනකොට ඔයා YouTube එකට upload කරලා තියෙන වීඩියෝ ටික පෙන්නනවා. thumbnail එක දාන්න ඕන වීඩියෝ එක දැන් click කරන්න. දැන් ඔයාලට මේ වගේ එකක් තමයි එන්නේ. එතන upload thumbnail කියන එක click කරන්න ඕන. දැන් මේ එන message එක උඩ verify කියන එක click කරන්න. දැන් ඔයා කලින් දීපු phone number එක මෙතනට දෙන්න ඕන. දැන් ඔයාගේ phone එකට message එකක් එනවා අංක 6ක number එකක්. දැන් මේ අංක 6 type කරලා submit දෙන්න ඕන. දැන් ඔයාලට පෙන්නාවේ ඔයාගේ phone number එක verified කියලා වැටෙනවා. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට thumbnail එක add කරගන්න. අපිට YouTube app එක හරහා YouTube වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන් වුණාට thumbnail අප්ලෝඩ් කරන්න හැකියාවක් නැහැ. ඉතින් නිතරම Chrome එකට ගිහිල්ලා මම අර කියලා දීපු විදිහට thumbnail දාලා ඉන්න එකත් කරදරයක්. ඉතින් අපිට YouTube ආයතනය විසින්ම හඳුන්වලා දීලා තියෙන app එකක් YouTube Studio කියන app එක. ඉතින් කලින් කියලා දීපු විදිහටම Play Store එකට ගිහිල්ලා ඒ YouTube Studio කියන app එක download කරගන්න. ඉතින් app එකට log වෙනකොට ඔයා කලින් හදාගත්ත email ඒ වගේම password දීලා app එකට log වෙන්න පුළුවන්. YouTube Studio app එක ගැන මම දැන් පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. ඉතින් මෙතන මුලින්ම පල්ලෙහායින් තියෙනවා dashboard කියලා. ඉතින් මේ dashboard එකට ගියාම අපි අන්තිමට අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ සියලුම විස්තර බලා ගන්න පුළුවන්. ඒකේ views ප්‍රමාණය කොහොමද කියන එක. ඊට අමතරව මාසය තුල වෙච්ච දේවලුත් බලා ගන්න පුළුවන්. ඇනලයිස් වලට ගියාම අපිට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝස් බලන්නේ මොන වගේ රටවල කට්ටියද මොන වගේ වයස්වල කට්ටියද. ඊට ඔයා නිකන් ඉන්න ගමන් පොඩ්ඩක් ඒවා අධ්‍යයනය කරන්න. එතකොට ඔයාට ඒක නිකන් ඉගෙන ගන්න පුළුවන්. මම ඉතින් දැන් අද අත්‍යවශ්‍යම දේවල් ටික විතරයි කියන්නේ මොකද වීඩියෝ එක ගොඩාක් ටික වැඩි වෙන නිසා. ඉතින් කමෙන්ට්ස් වලට ගියාම අපිට එතනදී අපිට දැන් අලුතෙන් ආපු කමෙන්ට්ස් ඔක්කොම පෙන්නනවා. ඒ කමෙන්ට්ස් වලට මෙතනදීම අපිට රිප්ලයි කරන්න පුළුවන්. දැන් මම කතා කරන්නේ කන්ටෙන්ට් ගැන. කන්ටෙන්ට් එකට ගියාම අපි මෙතෙක් කල් දාපු සියලුම වීඩියෝස් අපිට එකේ පෙන්නනවා. දැන් ඔයා thumbnail එක දාන්න අවශ්‍ය වීඩියෝ එක උඩ ක්ලික් කරන්න. දැන් ඔයා උඩම තියෙන pencil එක icon එක ක්ලික් කරන්න ඕන. දැන් වම් පැත්තේ තියෙන pencil එක icon එක ක්ලික් කරන්න ඕන. දැන් මෙතන වීඩියෝ එකේ තියෙන පින්තූර කිහිපයක් පෙන්නනවා. අපිට කැමති නම් එතනින් ෆොටෝ එකක් දාගන්නත් පුළුවන්. නැත්නම් upload thumbnail කියන එක ක්ලික් කරාම ෆෝන් එකේ තියෙන සියලුම ෆොටෝස් වලට පෙන්නනවා. ඉතින් මේ වෙනකොට මම අර කලින් කියලා දීපු app එක හරහා හෝ නැත්නම් වෙන ක්‍රමයකට හදාගත්ත thumbnail එකක් ෆෝන් එකේ තියෙන්න ඕන. ඉතින් අපිට මේ thumbnail එක ඒ ෆොටෝ එක තෝරගෙන අපිට වීඩියෝ එකේ thumbnail එක විදිහට ඒක මෙතනට ඇඩ් කරගන්න පුළුවන්.
ඉතින් ඒ ෆොටෝ එක තෝරගෙන දකුණු පැත්තේ උඩින් දාන්න කියන එක දුන්නාට පස්සේ ඒ ෆොටෝ එක thumbnail එක විදියට අපේ වීඩියෝ එකට ඇඩ් වෙනවා. ඉතින් අපි දාපු වීඩියෝ එකේ නම දාන්න, ඒ වගේම description එක දාන්න, tag එකතු කරනවා නම් ඒව දාගන්න. ඒ ඕනම දෙයක් මේ app එක හරහා මෙතනදි කරගන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට කියන්නේ මේ වීඩියෝ එක දෙපාරක්වත් බලලා මේ කියපු කරුණු ටික ඉස්සෙල්ලා හොඳට ඔලුවට දාගන්න. ඊට පස්සේ මේ මම කියපු apps දෙක තුන පොඩ්ඩක් ස්ටඩි කරන්න. ඉතින් ඔයා හිතයි මේක මහා අමාරු දෙයක් කියලා. නමුත් මුල් පාර තමයි අපිට මේ කියන්නේ මේක පටන් ගන්නකොට තමයි මේක අමාරු වගේ පේන්නේ. අනිත් එක වැඩ වැඩිත් පළවෙනි පාර විතරයි. ඉතින් අපිට මේක කාගෙන් හරි අහගෙන හරි කරගන්න පුළුවන් නම් ඊට පස්සේ YouTube app එකට ගිහිල්ලා ඔයාලට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඊට පස්සේ YouTube Studio app එකට ගිහිල්ලා මේ thumbnail වෙනස් කරගන්න, description දාන්න, ඒ ටික කරගන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් මම ටිකක් වැදගත් දෙයක් තමයි කියන්න යන්නේ. මේකත් ගොඩ දෙනෙක් අපෙන් අහපු දෙයක්. ඉතින් ඒ තමයි අපේ YouTube channel එකේ password එක අමතක වුණොත් අපි මොකද කරන්නේ කියන එක. ඉතින් අපි දැන් channel එකට log වෙන්න හදනකොට email එක දැම්මට පස්සේ අපෙන් password එක අහනවා. ඉතින් ඔයා මේ වෙලාවේදී password එක දන්නේ නැත්නම් forgot password කියන එක උඩ click කරන්න. දැන් තමයි මම ඔයාලට කලින් කිව්ව phone number එක අවශ්‍ය වෙන්නේ. ඒකයි මම කිව්වේ ඒක කොහේ හරි ලියලා තියෙන්න. අනේකයි මම කිව්වේ phone number එක. අනේකයි මම කිව්වේ phone number එක වැඩ කරන phone number එකක් වෙන්න ඕනි කියලා. අපිට ඕන වෙලාවක phone number එක change කරගන්න පුළුවන්. නමුත් ඒක වෙන දෙයක් නෙවෙයි. මොකද අත්දැකීමෙන් අපි ඒක දන්නවා. ඉතින් දැන් forgot password එක උඩ click කරාට පස්සේ ඔයා දීපු phone number එක පෙන්නනවා. ඉතින් ඒක උඩ click කරාට පස්සේ අපිට SMS එකක් වෙනවා අපේ SIM එකට. message එකේ තියෙන code එක උඩ type කරාම අපිට නැවත වතාවක් අපේ YouTube channel එකට log වෙන්න පුළුවන්. ඉතින් මේ කරුණු ටික තමයි කියන්න තියෙන්නේ. මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔයාට මොකක් හරි දක්ෂතාවයක් තියෙනවා නම් ඔයාට ඒ දක්ෂතාවයෙන් යම් කෙනෙක් තව දෙයක් දෙන්න පුළුවන් නම් නමුත් ඔයාට ඒ තාක්ෂණික දැනුම නැත්නම් මම මෙතනදී පොඩි යෝජනාවක් කරන්නම්. අපේ ඕනම පවුලක ඒ වගේම අපේ අසල් වාසීන් උනත් සමහර පිරිමි ළමයි ගැහැණු ළමයි ඉන්නවා මේ තාක්ෂණික පැත්තෙන් ඒ දැනුම තියෙන. ඉතින් ඔයාලට පුළුවන් නම් එයා හම්බ වෙලා පොඩ්ඩක් කතා කරලා මට මේ දේ පොඩ්ඩක් කරලා දෙන්න. ඒ වගේ එහෙම කතා කරොත් සුහදව මම හිතන්නේ එයාලා අකමැති වෙයි කියලා. ඉතින් ඔයාලට හොඳ දක්ෂතාවයක් තියෙනවා නම් ඒ වගේම තමයි ඔයාලට තාක්ෂණික දැනුම ඇත්තෙම නැත්නම් පටන් ගන්න කොහොමවත්ම තේරෙන්නේ නැත්නම් කෙනෙක් හොයාගන්නත් ඔයාලට බැරි නම් මේ අපිට කතා කරන්න. අපි අපිට පුළුවන් උපරිම උදව්වක් කරන්න උත්සාහ කරන්න. ඉතින් අපි කැමති කවුරු හරි කෙනෙක් මේ වගේ දෙයකින් ඉස්සරහට යනවා නම් ඉතින් ඇත්තටම මේ YouTube channel එකක් කියන්නේ මොනතරම් වටින දෙයක්ද කියලා මම පොඩි උදාහරණකින් කියන්නම්. දැන් මගේම අත්දැකීමෙන් අපිත් ඇත්තටම මේ YouTube channel එක පටන් ගත්තේ ඉන්කම් එකක් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි, සල්ලි බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. අපේ තිබ්බ ආසාවට මම උයන්න ආස නිසා. ඒ වගේම හස්බන්ඩ්ටත් තිබුණ ලොකු ආසාවක් channel එකක් පටන් ගන්න ඕනේ කියන එක. ඉතින් මේ ආසාවට පටන් ගත්තා මිසක channel එකෙන් අපි ආදායමක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසාම තමයි අපි එකෙන් ලැබෙන සල්ලි වලින් කරේ ට්‍රිප් ගිහපු එක, විනෝද වෙච්ච එක එහෙම. මගේ හස්බන්ඩ් රැකියාවක් කරනවා. ඉතින් ඒ ලැබෙන පැඩියෙන් අපි ලෝන් දාලා තිනවා ඒ වගේ වා ගන්න. ඊළඟට අපිට මාසෙකට යන කන බොන වියදම්, ළමයින්ගේ වියදම්, ඒ දේවල් කරගන්න අපිට මුදල ප්‍රමාණවත්. නමුත් දැන් ඇත්තටම රටේ තියෙන තත්ත්වෙත් එක්ක එකපාරටම ආර්ථික තත්ත්වය උඩු යටිකුරු වෙන්න පටන් ගත්තා. බඩු මිල සෑහෙන්න ඉහළ ගියා. ඉතින් ඒ දේවල් එක්ක බලනකොට අපිට පඩිය ප්‍රමාණවත් මදි. ඉතින් ඇත්තම කතා කරොත් මේ YouTube channel එකෙන් අපිට ලැබෙන මාසෙකට ලැබෙන ආදායම සෑහෙන්න අස්වැසිල්ලක් වුණා මේ දේවල් අපිට බැලන්ස් කරගෙන යන්න. ඉතින් මට ආයෙත් ඔයාලට කියන්න තියෙන්නේ YouTube channel එකක් පටන් ගන්න ඔයාට හේතු 1000ක් එන්න පුළුවන් ඒක පටන් ගන්න නැතුව එන්න. නමුත් ඔයාට උමනාව තියෙනවා නම් එක හේතුවක් හොයාගන්න ඒක පටන් ගන්න. එතනින් ඔයාට පුළුවන් වෙයි හොඳ ගමනක් යන්න. ඉතින් ඔයා හිතනවා නම් ඔයාට කිසිම දක්ෂතාවයක් නැහැ කියලා. නමුත් ඔයාට උනන්දුව තියෙනවා නම් ආසාව තියෙනවා නම් ඔයාට පුළුවන් මොකක් හරි මාතෘකාවක් මේකට හොයාගන්න. ඉතින් මම මුලින් දාපු වීඩියෝ එක 20000කට අධික ප්‍රමාණයක් බලලා තිබුණා. ඉතින් ඇත්තටම මගේ බලාපොරොත්තුව තමයි ඒකෙන් 20 දෙනෙක් හරි හොඳ YouTube channel එකක් පටන් අරගෙන තව මාස 6ක් වගේ යනකොට මාස 6ක් වගේ කාලයක් ගත වෙනකොට හොඳ YouTuber කෙනෙක් වෙන්න පුළුවන් නම් ඒක තමයි මම මේ වීඩියෝ එක හරහා බලාපොරොත්තු වෙන දේ.
ඉතින් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඇත්තටම අපේ පවුලට ශක්තියක් වෙන්න පුළුවන් එකේ. ඒක තමයි මගේ ලොකුම බලාපොරොත්තු. ඉතින් මම කිව්වා වගේම ඔයා මේක දැන් පටන් ගත්තොතින් තව මාස 6ක් වගේ යනකොට ඔයා මට කෝල් එකක් දීලා කියාවේ මම දැන් හොඳ YouTuber කෙනෙක් කියලා. ඉතින් එදාට ඇත්තටම මම තරම් සතුටු වෙන කෙනෙක් නැති වෙයි. මොකද මගේ මූලිකම පරමාර්ථය උනේ කෙනෙක්ට මේ දැනුම දීලා යාවත් හොඳ මාවතකට ගන්න, හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් තත්යකට ගන්න එක තමයි මට අවශ්‍ය වෙලා තිබුණේ. ඒ දැනුම දෙන එක. ඉතින් මට කියන්න තියෙන්නේ මේ වීඩියෝස් දෙක සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. ඒක ලොකු හෙල්ප් එකක් වේවි අපිට වගේම මේ වගේ YouTube channel එකක් පටන් ගන්න ආසාවෙන් බලාපොරොත්තු වෙන කෙනෙක්ටත් ඒක ලොකු හෙල්ප් එකක් වේවි.